බිසෝකොටුව යනු ශ්‍රී ලංකාවේ මහා වැව් පද්ධතියේ පවතින අතිශය වැදගත් විස්මිත තාක්ෂණික අංගයකි. මෙය සිංහල ඉංජිනේරුවන්ගේ විශ්වකර්ම හැකියාව ලොවට කියාපාන කදිම නිදසුනකි. බිසෝකොටුව වැව පතුලට ආසන්නව වැව් බැම්ම ඇතුළත පිහිටන අතර එය ප්‍රධාන වශයෙන්ම ඝන ගලින් නිර්මාණය කරන ලද හතරැස් ළිඳක් හෝ කුටීරයක් ලෙස හැඳින්විය හැක. එහි ප්‍රධාන කොටස් ලෙස වැව් ජලය ඇතුළු වන බෝක්කුව, ළිඳ, සොරව් නලය ඇතුළත් වේ. බිසෝකොටුවේ ප්‍රධානතම හා විශ්වකර්ම කාර්යය වන්නේ වේගය සහ පීඩනය අඩු කිරීමයි. බිසෝකොටුව වැව් බැම්ම රැකබලා ගැනීමේදී ඉතා වැදගත් කාර්යයක් ඉටු කරයි. එමෙන්ම ජලයේ වේගය පාලනය කිරීම නිසා සොරවුව හරහා පිටවන ජල ධාරාවෙන් වැව් බැම්ම ඛාදනය වීම වළක්වයි. මෙය ඉන්දියාව, ඊජිප්තුව වැනි පැරැණි ශිෂ්ටාචාරවලද දක්නට නොලැබෙන ශ්‍රී ලංකාවට ආවේණික වූ.